අපිට තියෙන මේ රිලේෂන් එක අපි දැන් normalization කියන්නේ අපි දැන් පුළුවන් highest normalization form එකට convert කරන්න යන්නේ right. ඒතර මෙතන values දීලා නැහැ. ඒ කියන්නේ අපි දැන් assume කරන්න ඕනේ මේ තියෙන හැම value එකක්ම single එහෙම නැත්නම් atomic කියලා. ඊට පස්සේ අපිට කියන student name එක depend වෙනවා student number එක මත, lecturer depend වෙනවා course number එක මත, grade එක depend වෙනවා mark එක මත. In which normal form is the schema student performance in? Explain your answer. දැන් මෙතන අපි assume කරනවා මෙතන values ඔක්කොම atomic values කියලා right. අපි එහෙම assume කරනවා නම් මෙතන තියෙන normalization form එක මොකද්ද? 1NF. 1NF එකේ තමයි තියෙන්නේ. මම color එක change කරනවා. ඒතර අපිට කියන්න පුළුවන් all the attributes are atomic. ඒ කියන්නේ single values. If the schema is not in 3NF, convert it to the schema in 3NF. හරි අපි දැන් 3NF එකට යන්න කලින් මේක දැන් 1NF එකෙන් තියෙන්නේ 2NF එකේද තියෙන්නේ කියලා බලන්න ඕනේ. 2NF එකට ආවම මොකද්ද බලන්නේ? අපි 2NF එකේ බලන්නේ no partial dependency right. 2NF second normalization form no partial dependency. හරි. දැන් මෙතන බලමු student performance table එකේ student number course number එක මත දෙකම මත depend වෙනවා mark එක, grade එක, degree එක. lecturer student name තියෙනවා right. student name කියන එක depend වෙන්නේ මොකක් මතද? student number එක මත depend වෙනවා student name. ඒ වගේම අපිට කියලා තියෙනවා lecturer කියන එක කෙනා depend වෙනවා course number එක මත. course number එක කියන්නේ අපේ key එක right. ඒතර key එකක් මත depend වෙනවා. දැන් මෙතන අපි composite key එකක් තමයි අරන් තියෙන්නේ. ඒතර course number එක මත depend වෙනවා lecturer. තව එහෙම depend වෙන මොකුත් මෙතන තියෙනවද? අපිට කියලා දෙනවා grade එක depend වෙනවා කියලා mark එක මත. හැබැයි mark එක කියන්නේ අපේ candidate key එකේ part එකක් නෙවෙයි right. අපි key එක student number and course number. ඒතර mark කියන්නේ key එකේ part එකක් නෙවෙයි. එහෙම වුණොත් මේක අපි ignore කරනවා. දැන් මෙතන අපිට කෙලින්ම දාන්න පුළුවන් not in 2NF. we need to convert right. අපි convert කරන්නේ කොහමද? එතකොට අපි separate කරගන්නවා මේ table දෙක. example එකක් විදිහට මම table එකක් ගන්න student කියලා. මේක දානවා student number and student name. එතකොට student number කියන එක ඇවිල්ලා primary key එක වෙනවා right. color එක වෙනස් කරගමු. ඊට පස්සේ අපි තව table එකක් දාගන්නවා course කියලා. course table එකේ course number එක primary key එක වෙනවා. course lecturer වෙනවා අපේ value එක right. ඒතර මේ non key attribute කෙලින්ම depend වෙනවා primary key එක මත. partial dependency නැහැ. දැන් අපිට ඉතිරි values ටික add කරගන්න පුළුවන්. ඒ කියන්නේ student performance table එකේ අපිට තියෙනවා primary key ඒ කියන්නේ student number එකයි course number එකයි values තියෙනවා mark, grade, ඒ වගේම degree. මෙන්න මේ values ටික දැන් අපිට ඉතුරුලා තියෙනවා. දැන් මේ table එකේ තියෙන්නේ 2NF එකේ. කිසිම issue එකක් නැහැ 2NF එකේ තියෙන්නේ. දැන් අපි ඊළඟට convert කරනවා මේක 3NF එකේද තියෙන්නේ බලන්න ඕන right. එතකොට 3NF එකට අපම මොකද්ද වෙන්න ඕන? no transitive dependency. no transitive dependency කියන මේ condition එක successful වෙන්න ඕන right. ඒතකොට මෙතෙන් ආපුවම අපිට බලන්න පුළුවන් අපේ student මෙතන ඇවිල්ලා key එක අපේ student number එකයි course number එකයි right. එතකොට අපිට මෙතන කලින් කියලා තියෙනවා grade එක depend වෙනවා mark එක මත. එතකොට grade එක depend වෙන්නේ non key attribute එක මත candidate key එකක් නෙවෙයි.
ඒ කියන්නේ මෙතන ට්‍රාන්සිටිව් ඩිපෙන්ඩන්සි එකක් තියෙනවා. අපි දැන් මේක නැති කරගන්න අපි අලුත් ටේබල් එකක් හදාගමු. මේ තියෙන ටේබල් දෙක එහෙම තියෙනවා. මම ඒ දෙක කොපි කරගන්නවා. තව අලුතෙන් එනවා අපි ටේබල් එකක් ගන්නවා grade කියලා. එක්සැම්පල් එකක් විදියට grades කියලා එකක් හදාගමු. ඒතර මේකේ මාක් එක මත ඩිපෙන්ඩ් වෙනවා grade එක. ඊට ස්ටුඩන්ට් පර්ෆෝමන්ස් ටේබල් එකක් තියෙනවා. මෙතන ස්ටුඩන්ට් නම්බර් එක මත ඩිපෙන්ඩ් වෙනවා and course නම්බර් එක මේ දෙක මත ඩිපෙන්ඩ් වෙනවා මාක් එකයි ඩිග්‍රී එකයි. හරි. දැන් මේ දෙක ඇවිල්ලා ප්‍රයිමරි කී දෙක right. ඒ කියන්නේ අපේ කොම්පොසයිට් ප්‍රයිමරි කී එක. දැන් මේ ටේබල් ටිකම තියෙන්නේ third normalization form එක right. ඒ කියන්නේ partial dependency නැහැ, transitive dependency නැහැ. 3NF එකට අපි දැන් කන්වර්ට් කරලා තියෙන්නේ. ඒතර මෙතන ප්‍රයිමරි කී එක විදිහට අපිට ගන්න පුළුවන් මාක් කියන එක student performance එක student number and course number.